සුබ දවසක් ඔයාලට මහුම් with Dulee YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ මිමි තුනක් භාවිතා කරලා චූටි දුවට ලස්සන ගවුමක් මහගන්නේ කොහොමද කියලා දෙන්න. එහෙනම් ඉස්සෙල්ලම මේ විදිහට රෙදි කෑල්ල බලවාටි දෙක එකට ඉන්න නවාගෙන ඊට පස්සේ නැවතත් නවන්න. එතකොට ඔයාලට පේනවා මෙතන රෙදි පෙටවල් 4ක් තියෙනවා. මම පළු දෙකම එක සැරේ කපා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මම මුලින්ම මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. මේ ඇඳගත්තු රේඛාව මත උරහිස මිම්ම දෙකට බෙදපු ප්‍රමාණය මම මේ විදිහට ලකුණු කර ගන්නවා. ඊළඟට අත්කට ඇඳීම සඳහා මම පහළට ලකුණු කරනවා උරහිස දෙකට බෙදපු මිම්මම. මම උරහිස මිම්ම ගත්තේ 10:00මාරක්. එතකොට දෙකට බෙදෙනවා 5යි කාලයි. හරහට ලකුණු කරනවා පපුව වට මම අරන් තියෙන 24ක්. එක හතරට බෙදලා අඟලක් හෝ 1:00මාරක් මෙතෙන්දී එකතු කර ගන්න පුළුවන්. මම උරහිස මිම්ම ගත්තේ 10:00මාරයි. ඒ මිම්මම තමයි මම ඉන දක්වා උස මිම්ම විදිහට ගන්නේ 10:00මාරක්. මෙතන රැගල් රේඛාවේ මිම්මට වඩා අඟල් භාගයක් අඩුවෙන් ඉන මිම්ම ලකුණු කර ගන්න. මේ විදිහට පපුව මිම්ම සහ ඉන මිම්ම යා කරනවා. ඊළඟට මම අත්කට ඇඳ ගන්න තමයි සූදානම් වෙන්නේ. මේ විදිහට පහළට රේඛාවක් ඇඳලා මෙතනින් අඟල් 3 කාලක විතර ප්‍රමාණයක් මේ විදිහට ඉන්න. ඉහළට අඟල් 2ක් අරගෙන මේ ආකාරයට අත්කට වක්‍ර කරන්න. කරේ ගැඹුර විදිහට ගන්න අඟල් 3:00මාරයි. පොඩි එක්කෙනෙකුට සාමාන්‍යයෙන් 3:00මාරක් ඇති. පළල හැටියට මම අඟල් 2:00මාරක් ගන්නවා. මම මේ ආකාරයට රවුම් හැඩේ කරක් අඳිනවා. ඊට පස්සේ අපිට පුළුවන් උරහිස මේ විදිහට අඟල් භාගයක් විතර හැඩ කර ගන්න. මේ විදිහට ඉන්න අඟල් භාගයක් හැඩ කර ගන්න ඕනේ. අපි මෙතන ඉදිරිපස පළුවයි පිටුපස පළුවයි දෙකම කපන නිසා අපි මේ ආකාරයට පිටිපස්සේ කර ගැඹුර අඟල් 1:00මාරක් විතර ගන්නවා. අරගෙන මෙතන ඉඳලා මේ විදිහට යා කර ගන්න. තියෙන්නේ පසු පළුවේ අත්කට. අපි බලමු පෙර පළුවේ අත්කට අපි මේ විදිහට මේ කොටසේ මැද මේ ආකාරයට මාක් කරගෙන අඟල් කාලක් විතර ඇතුළට ලකුණු කරගෙන මේ විදිහට පොඩ්ඩක් තව ගැඹුරු කරලා අපි ඇඳ ගන්නවා. මෙතන පළු දෙකම ඇඳගෙන තියෙන නිසා ඔයාලා මුලින්ම කපන්න ඕනේ පසු පළුව. මේ විදිහට කර උරහිස පසු පළුවේ අත්කට ඊට පස්සේ අංශය වාටිය ඉනෙන් පහළට අඟල් කාලක් හෝ භාගයක් මහුම් වාසි තියලා අපි මේ විදිහට කපා ගමු. එහෙනම් මේ විදිහට අපි පළු දෙකම කපා ගත්තා. දැන් මෙතනින් මම එක පළුවක් මේ විදිහට ඉවත් කර ගන්නවා. මෙතන අපි ඉදිරිපස පළුව නැවත කර සහ අත්කට කපා ගමු. පසු පළුව සඳහා මම මේ විදිහට පොඩි විවරයක් සකස් කර ගන්නවා. අඟල් 3:00මාරක් වගේ උසට. අපි නැම්මකට කපා ගත්ත නිසා මේ වගේ පොඩි කැපුමක් මේ ආකාරයට දාන්න. අපි බලමු ප්ලේට් සාය සඳහා කොහොමද රෙදි කෑල්ලක් නවා ගන්න කියලා. මේ විදිහට මේ තියෙන පළල පැත්ත, මේ තියෙන රෙදි උස පැත්ත. එහෙනම් මේ ආකාරයට රෙදි ඉස්සෙල්ලම අපි දෙකට නවා ගන්න ඕනේ. ඊට පස්සේ නැවත මෙන්න මේ විදිහට ප්ලේට් හැඩයට නවා ගන්නවා. මේ තියෙන්නේ මම දෙකට නවාගත්තු රෙදි කෑල්ල. ඒක මම නැවත ත්‍රිකෝණ හැඩයට එන්න මෙන්න මේ ආකාරයට නවා ගන්නවා. එහෙනම් ප්ලේට් එකට නවාගත්තු රෙදි නැම්ම මත
අපේ මේ කඳ කොටසේ නැම්ම මේ විදිහට තියන්න. තියලා දැන් අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ඉනමින්ම මේ විදිහට ලකුණු කරගන්න. මේ ආකාරයට ඉන ලකුණු කරගන්න. සායට අවශ්‍ය උසට වැඩිපුර අඟල් භාගයක් හෝ අඟලක් එකතු කරලා මේ විදිහට ඉනේ සිට පහළට ලකුණු කරගන්න. ඉනෙන් ඉහළට මැහුම් වාසි භාගයක් ඉන්න මේ විදිහට කපා ගන්න. අඟල් 1/2ක් පළල බයස් පැටි කීපයක් කපාගෙන තියෙනවා අත්කට සහ කර මැසීම සඳහා. අඟල් 3/2ක් පළල 25ක් දිග පටි දෙකක් කපාගත්ත ගව මීනට සම්බන්ධ කරන්න. අඟල් 5/2ක් උස 4/2ක් පළල මේ වගේ කොටු හැඩේ රෙදි කොටසක් කපාගෙන තියෙනවා පසු පළුවේ විවරය මැසීම සඳහා. එතකොට මේ ගවුම මම කියලා දෙන්නේ ආධුනික කෙනෙකුට උනත් මහන්න පහසු විදිහට. ඉතින් ඒක නිසා මසා ගැනීමේ පහසුව සඳහා මම මේ සාය මේ නැම්ම දිගේ කපලා වෙන් කර ගන්නවා. එතකොට සායේ තියෙන්නේ පළු දෙකක් විදිහට. මම මුලින්ම මහගන්නේ පසු පළුවේ මෙන්න මේ විවරය. එතකොට මම මේකේ හැට්ට කොටසේ විවරය කැපුවා වගේම මේ රෙදි කොටසෙත් ඒ ප්‍රමාණයටම විවරය කපාගෙන තියෙනවා. එහෙනම් අඟල් කාලක් වගේ ප්‍රමාණයට මම මේක මහනවා. ඒ මහද්දී මෙතෙන්දි මැහුම් වාසිය අඩු කරන්න. නැවත මේ පැත්තට අඟල් කාලකට මැහුම් වාසිය ඉවර වෙන්න ඕනේ. අපි මෙන්න මේ විදිහට තමයි විවරය මසා ගත්තාම තියෙන්නේ. ඉතින් බබාට අඳින්න පහසු වෙන්න තමයි අපි මේ ආකාරයට විවරයක් සකස් කරගන්නේ. ඊට පස්සේ අපිට මෙතන පොඩි ලූප් එකක් විවරේ මහද්දෙම තියලා මහන්නත් පුළුවන්. එහෙම නැත්නම් පසුව මසා ගැනීම කරන්නත් පුළුවන්. එහෙනම් මම ඊළඟට සූදානම් වෙන්නේ උරහිස් මූට්ටු කරගන්න. කරපැත්තෙන් ගානට තියලා අත්කට දක්වා මේ විදිහට අපි උරහිස් දෙක මූට්ටු කරගමු. අපි බලමු ලස්සන්ට කොහොමද පයිපින් එකක් අල්ලගන්නේ කියලා. මම මෙතෙන්දි කරවටේට පයිපින් එක අල්ලගෙන යන්න හදන්නේ. මම මෙතන අඟල් කාලක් විතර මාක් කරගත්තා. මොකද නැත්තම් මෙතන විවරේ ළඟ උස කොට එන්න පුළුවන්. එහෙනම් මේ පයිපින් එක මම මේ විදිහට හොඳ පිට පැත්ත මගේ මේ ඇඳුමේ කන පිටින් මෙන්න මේ ආකාරයට තියාගන්නවා. අඟල් කාලකට වටේටම මහගෙන එන්න. දැන් උරහිස් මූට්ටු කරලානේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක කර වටේටම සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් පයිපින් එක හොඳ පිටට හරවලා නැවත මසා ගන්න. ඒ විදිහටම අත්කටවල් දෙකටත් පයිපින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට කට් මාක් දාන්න. අපි පයිපින් එක අල්ලද්දි මේ විදිහට එළියට අඟල් භාගයක් විතර තියලා තමයි මහන්න පටන් ගන්න ඕනේ. ඊට පස්සේ මම මැහුම් වාසි ටික මේ පටිය පැත්තට හරවගෙන එළියට තියපු කොටස මෙන්න මේ විදිහට නවා ගන්නවා. ඊළඟට පටිය මේ පැත්තෙනුත් මේ විදිහට නවාගෙන මෙන්න මේ ආකාරයට පයිපින් එක නවලා අඟල් කාලක් වගේ පළල ඉන්න මේක අපි වටේටම මහගෙන යනවා.
එහෙනම් මම මේ විදිහට අත්කට වටේටත් කර වටේටත් පයිපින් අල්ලගත්තා. මම ඊළඟට පිටිපස්සට ගැට ගන්න මේ පටි දෙක මහ ගන්න හදන්නේ. පටිය මේ විදිහට දෙකට නවලා අපිට පුළුවන් මේ අයිනෙන් මහගෙන යන්න. ඒ විදිහට මහගෙන යද්දී ඔයගලන්ට පුළුවන් අවසාන හරියේදී එලිම මහන්නත් පුළුවන්, නැත්නම් පොඩි හැඩයක් ඉන්න මෙතන මහ ගන්න පුළුවන්. මම මේක හැඩයට මහන්නේ. ඒක බලන්න මම මහනකොට කොහොමද මහගන්නේ කියලා. මේ මසාගත් පටිය මේ විදිහට පෑනක් දාලා හරව ගන්නවා. පටි දෙක මහලා අපි හොඳ පිටට හරව ගත්තා. ඊට පස්සේ මේක හොඳින් අයන් කරගන්න. මම ඉස්සෙල්ලාම ඉනට මේ විදිහට මහගෙන යනවා. එතෙන්දී ඔයාලට පුළුවන් ඉන ලොකුවට තියෙනවා නම් ඒ මැහුමේ ඒ නූලෙන් ඇදලා ඉන පොඩ්ඩක් අඩු කරගන්න. ඒ කියන්නේ රැලි ටිකක් තියලා මහ ගන්නත් පුළුවන්. නමුත් මේ සායේ මම කපාගෙන තියෙන ඉනේ ගානට මට එහෙම රැලි තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අර ඉන වෙනසක් වෙයි කියලා අපිට පුළුවන් ඉස්සෙල්ලම මසා ගන්න. මම ඉදිරිපස පළුවේ ඉනට මේ විදිහට කට් මාක් එකක් දාගත්තා. මේ විදිහටම සායටත් කට් මාක් එකක් දාලා තියෙන්නේ. එතකොට මේ ලක්ෂ දෙක එක මත එක ඉන්න තමයි අපේ මේ ආකාරයට ගවුමීනට සායන සම්බන්ධ කරගන්න ඕනේ. අපි ඊළඟට අංශය තමයි මුට්ටු කරගෙන යන්නේ. එතෙන්දි මැහුම් ආසි භාගයකට මහන්න. මේ මැහුම් ආසි ටික උඩ පැත්තට හරවලා මහන්න. වාටිය දක්වාම මහන්න ඕනේ. මම එතෙන්දී ඉනට පටියක් තියලම මහ ගන්නවා. මේ විදිහට මේ ඉනේ මැහුම් වාසි වලින් උඩ පැත්තට මේ විදිහට පටිය මෙන්න මේ ආකාරයට තියන්න. තියලා මේ කොටස පටිය ඇතුළට දාලා මේ පළු දෙක මෙහෙම එකට තියලා මහගෙන යන්න. ඊළඟට මම ගවුමේ වාටිය තමයි මහ ගන්න හදන්නේ. මෙතෙන්දි මම අඟල් කාල මේ විදිහට දෙසරයක් නවල වාටිය මහ ගන්නවා. මේ ආකාරයට ඔන්න මම මුලින් අඟල් කාලක් නැමුවා. නැවතත් අඟල් කාලක් නවලා වටේටම වාටිය මහගෙන යනවා. ඉතින් එහෙම මහ ගන්න අපහසු අලුතෙන්ම මේ මැහුම් කලාවට එකතු වෙන අයට පුළුවන් මුලින්ම අඟල් කාලක් නවලා වටේම මහගෙන යන්න. ඊට පස්සේ නැවතත් අඟල් කාලක් නවලා ආයමත් සැරයක් මහන්න. එතකොට මැහුම් දෙකක් පේන්නේ කන පිට පැත්තෙන්, හොඳ පිටට පේන්නේ එක මැහුමක් විතරයි. මේ තියෙන්නේ මම මසාගත් ගවුමේ පිටිපස්සේ පළුව. ඉතින් මම මේ විදිහට ලූප් එකක් සම්බන්ධ කරලා බටන් එකක් දාලා තමයි මේක නිමා කරගෙන තියෙන්නේ. අඟල් දෙකක් දිග බේබි ලස්ටික් කොටසක් තමයි මම ඒ සඳහා භාවිතා කරේ ලූප් එක සකස් කර ගැනීම සඳහා. ඉතින් මේ වගේ ලූප් එකක් රෙදි වලින්ම කොහොමද සකස් කරගෙන ඇඳුමට සම්බන්ධ කරගන්නේ කියලා ටයිට් ගවුම මැසීම වීඩියෝ එකේ මම කියලා දීලා තියෙනවා. ඉතින් ඒ ලින්ක් එකත් මම ඔයාලට දාන්නම්. මේ තියෙන්නේ මහගත්තු ගවුම ඉදිරිපස පළුව. ඒක අලංකාර කර ගැනීම සඳහා මම මේ වගේ බෝ එකක් සකස් කරගෙන තියෙනවා. මේ තියෙන්නේ බයස් පටියක්. එතකොට මේ බෝ එක සකස් කර ගැනීම සඳහා අඟල් 12ක් දිග, අඟල් 5ක් පළල රෙදි කොටසක් භාවිතා කරා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා මේ වගේ ලස්සන ගවුම් නිර්මාණයක් කරන්න කියලා. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.